සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා යාළු සිළු දෙනාම. අදත් එක්ක කියලා ඉන්නේ රිටර්න් මොටර් ෂෝ එකත් එක්ක පහුගිය දවසක මට පොඩි ඉන්විටේෂන් කාඩ් එකක් හම්බුණා. අලුත් ප්‍රොඩක්ට් එකක් ලොන්ච් කරනවා කියලා නිකම්බු ජෙට් ඉන් බ්ලූ එකේ. ඉතින් මම ගියා ඒගොල්ලෝ ඉන්විටේෂන් කාඩ් එකක් මට එවලා තිබුණා. මම ගියා ඒගොල්ලොත් එක්ක කතා බහ කරා. හොඳ ප්‍රොඩක්ට් එකක්. මේක වැක්ස් එකක්. ලංකාවේ අපිට ලොකුවට වැක්ස් ගැන කතා කරන්න දේවල් නැහැ. ඉතින් වැක්ස් වර්ග කීපයයි ලංකාවේ තියෙන්නේ. ඉතින් හොඳ වැක්ස් එකක් ලංකාවේ වෙළඳපොළ බලාපොරොත්තු වෙමින් ඉන්න හොඳ වැක්ස් එකක් ලංකාවට එයි කියලා. ඉතින් ඒගොල්ලෝ තමයි ඒක ලංකාවේ ඒජන්ට්. ඉතින් ඒගොල්ලෝ තමයි ලංකාවට ඒක ගෙනල්ලා තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් හොඳ මට්ටමේ එකක්. මොකද ඒ කියන්නේ මම හොඳ මට්ටමේ කියන්නේ මම ඒක අත්දැක්කා. ඔයාලට මේ වීඩියෝ එක බලනකොට ඒකට යන අදහසක් ගන්න පුළුවන්. මේ වැක්ස් එක කිසිම වතුරක් නැතුව අපි තමකෝ වාහනේ දූවිලි නැහැ. නමුත් ඇලෝ වීල් එකේ මඩ තියෙනවා. ඇලෝ වීල් එක හොද ගන්න ඕනේ. හොදන්න විදියකුත් නැහැ. ඔයාට රෙදි කෑල්ලකට වැක්ස් චුට්ටක් දාලා සම්පූර්ණයෙන්ම ඇලෝ වීල් එක ක්ලීන් කරගන්න පුළුවන්. ඉතින් මම ඒක අත්දැක්කා. මේකේ තියෙන අපිට විශාලම පර්පස් එක තමයි කියන්නේ ලොකුම පර්පස් එක තමයි මේකෙන් අපිට මුළු වාහනේම ක්ලීන් කරගන්න පුළුවන්. කියන්නේ මේකෙන් ඇලෝ වීල් ක්ලීන් කරගන්නත් පුළුවන්. බොඩි එක ක්ලීන් කරගන්නත් පුළුවන්. බිල් ස්ක්‍රීන් එක ක්ලීන් කරගන්නත් පුළුවන්. වාහනේ තියෙන නිකල් ක්‍රෝම් අයිටම්ස් මොන හරි එහෙම අපි හයි කරලා දිනනවා නම් මොඩිෆිකේෂන්ස් ඒක ක්ලීන් කරගන්නත් පුළුවන්. ඉතින් මේකෙන් ක්ලීන් කරගන්න බැරි ටයර් විතරයි. අනිත් සියලු දේම ක්ලීන් කරගන්න පුළුවන්. ඉතින් හොඳ ප්‍රොඩක්ට් එකක් මේගොල්ලෝ ලොන්ච් කරා. ඒගොල්ලෝගේ ඒ ගැන කතා බහ කරා. ඔයාලට මේ වීඩියෝ එකේදී බලන්න පුළුවන්. මම රෙකමන්ඩ් කරන බ්‍රෑන්ඩ් එකක්. බය නැතුව ගන්න. වෙළඳපොලේ තියෙනවා. මේ දවස්වල ඒගොල්ලෝ ප්‍රොමෝෂන් ඒ කියන්නේ ප්‍රවර්ධන කටයුතු ටිකක් යනවා. ඉතින් ඒකෙන් පස්සේ ඒගොල්ලෝ සාමාන්‍ය වෙළඳපොලට 10යි. ඔයාලට මේක ගන්න පුළුවන්. මීගමුව පැත්තේ ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේක ගන්න පුළුවන්. මොකද මීගමුවට මේගොල්ලෝ මේක ඕගොල්ලන්ට පාවිච්චි කරන විදිය, ඕගොල්ලෝගේ වාහනයක් තියෙනවා නම් ඒගොල්ලෝ පාවිච්චි කරලා ඒක පෙන්නනවා කොහොමද වෙන්නේ කියන එක. ඒගොල්ලෝ ඉස්සරහට මුළු ලංකාව පුරාම ඒක ඩිස්ට්‍රිබියුට් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මේකේ නම්බර් එකක් දානවා අපි. ඒ නම්බර එක ඔයාලට බලලා මගේ වීඩියෝ එකේ අන්තිමට නම්බර එකක් දානවා. මේක කොහොමද වෙන්නේ කියන එක ඔයාලට පොඩි අදහසක් ගන්න පුළුවන්. හොඳ ප්‍රොඩක්ට් එකක් කියලා මම රෙකමන්ඩ් කරනවා. ඉතින් අරගෙන බලන්න. කිසිම කම්ප්ලේන්ට් මුකුත් නැහැ. හොඳ මාකට් එක අල්ලයි වගේ ගතියක් තියෙනවා මේක ප්‍රොඩක්ට් එක. ඉතින් කතා බහ කරලා නම්බර් එකට කතා කරලා ඕගලන්ට එකක් ගෙන්න ගන්න ඕන නම් කුරියර් සර්විස් දාලා ගෙන්න ගන්නත් පුළුවන්. ඒගොල්ලෝ එහෙම තමයි කිව්වේ. ඒගොල්ලෝ එහෙමත් ලෑස්ති කරලා තියෙනවා කියලා කිව්වා. ඉතින් ඕගලන්ට හොඳයි. ඒක ඕගලේ වාහනයක් තියෙනවා නම් අලුත් වාහනයක් නම් තියෙන්නේ වැක්ස් එකක් හොය ඉන්න කෙනෙක්ට හොඳ ප්‍රොඩක්ට් එකක් අරගෙන බලන්න. පාවිච්චි කරන්න. ගිහිල්ලා එන්න. වැඳින්න අපිත් එක්ක ලයික් කරන්න අපුව, සබ්ස්ක්‍රයිබ් කරන්න අපුව, කමෙන්ට් කරන්න අපිට. වීඩියෝ එක අවසානයේදී තියෙන නම්බර එකක් කෝල් කරලා ඕනනම් ඕඩර් එකක් දාලා ගෙන්න ගන්න පුළුවන්. ගිහිල්ලා එන්න අපි රෙඩ්ලන්ඩන් මොටර් ෂෝ